ඉතින් ඕන වැඩද වගේම ඔයාලට හදාගන්න ලේසි රෙසිපි එකක් මම අරගෙන ආවා. අද මම ඔයාලට අරගෙන ආවේ බීට්‍රූට් වලින් හදාගන්න පුළුවන් රසම රස සුප් රෙසිපි එකක් තමයි. ඉතින් ඔයාලා ඉස්සෙල්ලාම සුප් එක හදාගන්න මෙන්න මේ වගේ ටිකක් ලොකු සෝස් පෑන් එකක් ගන්න. ඉතින් සෝස් පෑන් එක රත් වෙනකොට මම මේ විදිහට ඔලිව් ඔයිල් ටිකක් දාගන්නවා. ඊට පස්සේ මම මේකට පොඩි බටර් කෑල්ලකුත් දාගන්නවා. ඉතින් ඔයාලා කැමති නම් විතරයි බටර් දාගන්න පුළුවන්. ඉතින් සුප් එකක් හදනකොට පොඩි බටර් කෑල්ලක් දාගත්තාම ගොඩක් රසයි සුප් එක. බටර් ටික මෙන්න මේ විදිහට දිය වුණාට පස්සේ මම මේකට පොඩියට කපාගත්තු ලුණු සුදු ලුණු ටිකක් දාගන්නවා. ඉතින් ඔයාලට කැමති ප්‍රමාණයට ලුණු සුදු ලුණු ටිකක් දාගන්න පුළුවන්. චුට්ටක් වැඩිපුර දාගත්තාම රස වැඩියෙන් ගන්න පුළුවන් ඔයාලට. ලුණු සුදු ලුණු ටික මෙන්න මේ විදිහට විනාඩි 3ක් 4ක් විතර හොඳට බැද ගන්න තෙලින්. හැබැයි කර ගන්න නම් එපා. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට පොඩියට කපාගත්තු බීට්‍රූට් ග්‍රෑම් 300ක් දාගන්නවා. ඉතින් මේ බීට්‍රූට් ටික මෙන්න මේ විදිහට පොඩියට සෙන්ටිමීටර 1 සෙන්ටිමීටර 1.5 ප්‍රමාණය වගේ පොඩි පොඩි කෑලි වලට කපා ගන්න. ඊට පස්සේ මම මේ විදිහට පොඩියට කපාගත්තු කැරට් ග්‍රෑම් 300කුත් දාගන්නවා. ඊට පස්සේ මම පොඩියට කපාගත්තු අල ග්‍රෑම් 300කුත් දාගන්නවා. ඉතින් ඔයාලට මේ විදිහට පොඩියට කපා ගන්න අමාරු නම් ඔයාලට ග්‍රේටර් එකක් තියෙනවා නම් ග්‍රේටර් එකෙන් ග්‍රේට් කරගත්තත් කමක් නැහැ. ඊට පස්සේ මම මේ විදිහට ලුණු තේ හැන්දකුයි ගම්මිරිස් තේ හැන්දකුයි දාගන්නවා. ඉතින් ඔයාලගේ රස අනුව ලුණු දාගන්න පුළුවන්. ගම්මිරිස් ඔයාලා කැමති විදිහට ඔයාලා දාගන්න පුළුවන්. ඊට පස්සේ මම මේකට උණු වතුර ලීටරයක් දාගන්නවා. ඊට පස්සේ මේ ඔක්කොම මෙන්න මේ විදිහට හොඳට කලවම් කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් තව ඔයාලා කැමති එළවලු වර්ග තියෙනවා නම් මේකට එළවලු තව එකතු කරගන්න. සාමාන්‍යයෙන් සැලරි ලීක්ස් වගේ එළවලු වර්ග ඔයාලට මේකට දාගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේ එළවලු ටික මෙන්න මේ විදිහට පියනකින් වහලා විනාඩි 15ක් විතර මේ එළවලු ටික තැම්බෙනකන් හොඳට උයා ගන්න ඕනේ. මතක ඇතුව ලිපේ ගින්දර මධ්‍යම ප්‍රමාණයට තියාගන්න. ඉතින් මේ වෙලාවේ ලුණු බලලා ඔයාලට ලුණු මදි වගේ නම් ලුණු ටිකක් දාගන්න පුළුවන්. ඒ වගේම ගම්මිරිස් කුඩු ඉතින් ඔයාලා කැමති නම් මිරිස් කුඩු ටිකක් උනත් දාගන්න පුළුවන්. ඊට පස්සේ මම මේකට කෙචප් ටිකක් දාගන්නවා. ඉතින් සාමාන්‍යයෙන් මිලිලීටර 100ක් 150ක් වගේ වෙන්නේ කෙචප් ඔයාලට දාගන්න පුළුවන්. කෙචප් ටිකක් දාලා මෙන්න මේ විදිහට හොඳට කලවම් කරලා අපි දැන් ආයෙත් පාරක් පියනකින් වහලා තවත් විනාඩි 15ක් විතර මේ ටික උයා ගන්න ඕනේ. ඉතින් ඔයාලා හොඳට මතක තියාගන්න අපි මේ සුප් එක හදන්න පටන් ගත්ත වෙලාවෙ ඉඳලම ලිපේ ගින්දර මධ්‍යම ප්‍රමාණයට තියාගන්න. තවත් විනාඩි 15ක් විතර මේ විදිහට පියනෙන් වහලා උයාගත්තට පස්සේ මම දැන් ලිප ඕෆ් කරගන්නවා. ඉතින් දැන් අපි අපේ සුප් එක හදාගෙන ඉවරයි. ඉතින් ඔයාලට පුළුවන් මේ සුප් එක මේ විදිහට රස බලන්නත් පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඔයාලා ක්‍රීම් විදිහට කැමති නම් මේක බ්ලෙන්ඩර් එකට දාලා බ්ලෙන්ඩ් කරගන්නත් පුළුවන් ඔයාලට. ඉතින් ඔයාලා කැමති නම් මේ විදිහට සවර් ක්‍රීම් පොඩ්ඩක් උඩින් තියාගන්න පුළුවන් ලස්සනට. ඉතින් නැවතත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.